වගේ ඇචීව්මන්ට්ස් ගොඩක් කරලා තියෙනවා. තව 2022 වර්ෂයේ ඉඳලා මම ස්කොෂ් ජාතික ශූරිය, අවුරුදු 17යි එතකොට මට වයස, ලාබාලතම ජාතික ශූරියක්. ඒ වගේම පිට පිට තුන් වතාවක් ශ්‍රී ලංකා ජූනියර් චැම්පියන්. ඒ කියන්නේ කනිෂ්ඨ ජාතික ශූරිය පිට පිට තුන් වතාවක්. ඉතින් මේ චුට්ටක් විතරයි. මම අද රිහර්සල් එකට එන්න නැති හේතුව වුණේ මට එක්සෑම් එකක් තිබ්බ නිසා. ඒක ඒ වගේම අදාළ ගුරුවරුන්ට ටීචර්ස්ලට මං දැනුවත් කරලා තිබ්බා. එතකොට මෙහෙම නෙමෙයි, මං මෙහෙම කිව්වට කමක් නෑ. ඔබ අතේ ඇති සුවනියර් එකක්. සුවනියර් එකේ බලන්න මගේ පර්ෆෝමන්ස්. ඒක 2023 සහ 22 වසරට අදාළව, 22 23 වසරට අදාළව නොට් ඩවුන් කරලා ඇති. ඒ වගේම අනෙකුත් ක්‍රීඩිකාවක් එක්ක බලන්න ඒක කොහොමද මගේ පර්ෆෝමන්ස් කියලා. මේක 2023 සහ 24 කලර්ස් ඇවෝඩ්ස්..